ඉතින් පොඩි වාඩියකට ඇවිල්ලා ඉන්නේ මේ දවල් කෑම ටිකක් හදන්නයි යන්නේ අපි. ලිපක් එහෙම අලුතෙන්ම හදාගත්තා. ඉතින් ලිප දල්වලා එක්ක රැඳිලා ඉන්නේ. ඉතින් ඉස්සරහට අපි කෑම හදනවා බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඉතින් තියලා දරදම් වැඩි එකට අපි අද අපේ දවල් ආහාරය සඳහා හරි ගස්සන කරි දෙකක් තියෙනවා. එකක් තමයි මේ වල්ලූරු මස් කරිය. ඉතින් මේ වල්ලූරු මස් මේ විදිහට කපා ගන්න ඕනේ. ඒක අපි තම්බල තමයි ගෙනල්ලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම මස් මේ විදිහට පොඩි කෑලි වලට එක කපා ගන්න ඕනේ. අපි මේ බල්ලූරු මස් කරියෙන් පස්සේ තවත් විශේෂ කරියක් තියෙනවා. අපි ඒක ගැන ඊට පස්සේ කතා කරමු. ඉස්සෙල්ලා මේක කපාගෙන එමු කොහොමද ඊට පස්සේ හදන්නේ කියලා බලමු. Times don't fly too high. Be sure to keep the mountains. මේ ඉන්න ඉසව්ව ගැන කියනවා නම් මේක හම්බන්තොට දිස්ත්‍රික්කයේ කංගල්ල සහ හුංගම කියන නගර දෙක අතරේ තමයි මේක තියෙන්නේ. ඉතින් මේක බොහොම නිස්කලංක වටපිටාවක්. ඔයගොල්ලන්ට දකින්න පුළුවන් පොඩි හේනක් තියෙනවා. මේකේ නෑකරල් හදලා තියෙනවා. කොමාරිකා හිටවලා තියෙනවා. කෙසෙල් පොඩි පොඩි දේවල් තියෙනවා. පොඩි හේනක් ඇතරම මේක. අපි මෙතන තමයි අද අපේ නමාතන හැටියට තෝරගෙන තියෙන්නේ. ඉතින් මෙතන ඉඳගෙන තමයි අපි අපේ දවල් ආහාරයට අවශ්‍ය කරන කෑම බීම හරි ගස්සන්න පටන් අරගෙන තියෙන්නේ. ඒ ප්‍රධාන සූපේදියා වෙන ගමන් ඉන්නේ. අපි බලමු මේ වල්ලූරු මස් කරිය කොහොමද. දැන් මේක වැඩි පටන් ගන්න තියෙනවා. මම හිතන්නේ ඌරු මස් කරිය හදන එක. එතකොට සම්පේ දාලා තියෙනවා පේනවා, සුදු ලුණු තියෙනවා. එතකොට කරපිංච දාලා නේ. කරපිංච තියෙනවා පේනවා. අමු මිරිස් විශේෂයෙන් හෝ මිරිසුත් තියෙනවා නේ. දුමුකුත් වෙනවා. ඒ වගේම මේ දැන් හොඳ ටෙම්පරාදුවක් තියෙනවා. තක්කාලිත් දාලා තියෙනවා. දැන් මොනවාද ලුණු දාලා නැද්ද? මිලෙහින්ටත් දන්නේ නැහැ. ලුණු දාලා තියෙනවා පස්සේ දාන්න. කපපු ඌරු මස් පොඩ්ඩක් හැදි ගන්නම් අපි නේ. ඔව්. ප්‍රධාන සූපවේදියට පොඩි සහායක් හැටියට තමයි අපි මේක කරන්නේ. මම හිතන්නේ දැන් මේකට තව මොනවද එකතු කරන්නේ? ගම්මිරිස් කුඩු වතුර අවශ්‍ය වෙනවද? අවශ්‍ය වුණොත් වතුර ගේන්න වෙනවා දැන්. වතුර තියනවා නේ. ඔව්.
එහෙනම් මූලික කටයුතු ඉවරයි. දැන් ඊට පස්සේ ඒක තව ටිකක් තම්බා ගන්න තියෙන්නේ. කොහොමද ලුණු එමෙද්ද? බලන්න. දෙන්න බලන්න. රයිට්. සුපිරි. අර කොච්චි තමයි ඉස්සරහට එන්නේ. හොඳයි ඉස්සරහත් හොඳට තියෙනවා. එහෙනම් අපි තව ගින්දර ටිකක් එහෙම දාලා ලුණු ඇති. මිරිස් දාන්න කමක් නැහැ. මිරිස් සැර වුණාට කමක් නැහැ. හැබැයි අර කොච්චි සැරක් තිබුණා නේ. කමක් නැහැ. අපි ගින්දරට තව ටිකක් දාලා හොඳට මේක හැන්ද දෙමුනේ. හැන්ද ටිකක් ගේන්න අපිලා. හැන්ද අර ගම්මිරිස් තියෙනවා තව උඩ හරි. ගාඩියක් කැඳි ගාලා ඒකට දැන් නිදහසේ විනාඩි 15ක් 20ක් විතර තැම්බෙන්න දුන්නා නම් හරි. ඊට පස්සේ බලමු අපි රස කොහමද කියලා. ටකට චූට්ටක් දැම්මොත් හොඳ නැහැ. විනාඩි මම දන්නේ නැහැ. මම සම්බන්ධ චූට්ටක් දැම්මා. අය ඇති එන. උරුමස් කරිය නම් හදලා ඉවරයි දැන්. ඉතින් අපි මේ යුම් පියුම් කලාවත් එක්කම තමයි මේ නතර වෙලා ඉන්න තැන්වල අපි වැඩ කටයුත්ත යන්නේ. ඉතින් අපි නිවාඩුව ගත කරන විදිය ටිකක් වෙනස් ඇත්තටම. අපි බලමු අපි මිත්‍රය හරි ගස්සපු උරුමස් කරියක කොහොමද රස කියලා. සුපිරි. ඉතින් Fly so high, I'm hypnotized. What's up is down, what's left is right. Chasing stars and holding you. I can't see the end, but we'll see it. වල්ලුරු මස් එක ඔයගොල්ලන්ට රස විඳින්න දෙන්න බෑ ඇත්තටම. දෙන්න අමාරුයි.